අයිබන් හැමටම ඔයාලා මේක තුලා ඉන්නේ Andro LK YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ imo application එකේ තියෙන රහස් 10ක් ගැන. ගොඩක් දුරට imo application එකේ තියෙන සමහර දේවල් අපි පාවිච්චි කරන්නේ නැහැ. අන්න ඒ වගේ දේවල් 10ක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. වීඩියෝ යන්න කලින් channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක දැම්මම subscribe කරගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එන්න. එහෙනම් තවත් කතා නැතුව අද වීඩියෝ එකට යමු. පළවෙනි එක තමයි අපි සාමාන්‍යයෙන් කාගේ හරි මේ විදිහට මැසේජ් හිස්ටරි එකට ගියාට පස්සේ අපිට බෑග්ග්‍රවුන්ඩ් එක සුදු පාටට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට පුළුවන් මේ කලර් එක වෙනස් කරන්න. ඔයාලට කරන් තියෙන්නේ මේ උඩ තියෙන තිත් තුන උඩ ක්ලික් කරලා එතන තියෙනවා chat color කියලා එකක්. ඒකට ගියාට පස්සේ මේ විදිහට කලර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට කැමති කලර් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අර බෑග්ග්‍රවුන්ඩ් එක ඒ පාටට හැරිලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි අපිට සාමාන්‍යයෙන් imo application එකේ ringing tone එක බලා ගන්න පුළුවන් වෙන්නේ එකම විදිහට. ඒ කියන්නේ හැම ෆෝන් එකේම එකම ringing tone එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට කැමති නම් මේක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට ඒකට කරන් තියෙන්නේ මේ යට ඉරි තුනක් තියෙනවා. මේ ඉරි තුන වල ක්ලික් කරලා මේ application එකේ settings වලට යන්න පුළුවන්. settings වලට ගියාට පස්සේ මේ විදිහට ටිකක් යටට යනකොට call settings කියලා එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ මේ විදිහට ringing tones කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ringing tone එකක් හරි එහෙම නැත්නම් files වලින් ඒ කියන්නේ ඔයා ඉන්ටර්නෙට් එකෙන් download කරගත්ත ringing tone එකක් හරි මෙතනට දාගන්න පුළුවන්. තුන්වෙනි එක තමයි අපිට මේ විදිහටම notification එකක් ආවත් එකම සද්දේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට ඒකත් වෙනස් කරගන්න පුළුවන්. ඒකටත් ඔයාලට කරන් තියෙන්නේ මේ විදිහට settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ විදිහට උඩින්ම තියෙනවා notifications කියලා. මේකේ තියෙනවා notifications ringing tone කියලා එකක්. ඒකට ගියාට පස්සේ මේ විදිහට ඔයාලට ඒකටත් ඔයාගේ settings වලින් හරි එහෙමත් නැත්නම් download කරගත්ත එකක් හරි මෙතනට select කරගන්න පුළුවන්. හතරවෙනි එක තමයි සාමාන්‍යයෙන් අපි online ඉඳලා offline ගියාට පස්සේ අපි කාගේ හරි message එකක් බැලුවා නම් එයාට බලා ගන්න පුළුවන් කොච්චර වෙලාවකට ඉස්සෙල්ලාද මේ මැසේජ් එක බලලා තියෙන්නේ කියලා මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට ඒක කරදරයක් නම් ඒක යාට පේන්නේ නැති වෙන්න හදන්න පුළුවන්. ඒකට ඔයාලට කරන් තියෙන්නේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ වගේ privacy කියලා එකක් තියෙනවා. ඒකේ උඩින්ම තියෙනවා මේ විදිහට last seen කියලා එකක්. මේකේ nobody කියන එක ඔයාලා දාලා තිබ්බොත් එහෙම කොච්චර වෙලාවකට කලින්ද මැසේජ් එක බලලා තියෙන්නේ කියලා කාටවත්ම පෙන්වන්නේ නැහැ. පස්වෙනි එක තමයි ඔයාලට පුළුවන් ඔයාගේ imo account එකේ නම වෙනස් කරන්න. ඒකට ඔයාලට කරන් තියන්නේ ආපහු settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ විදිහට ටිකක් යටට ගියාම imo account settings කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ මේ විදිහට තියෙනවා request name change කියලා. ඒකට ගිහිල්ලා ඔයාගේ අලුත් නම දීලා මේ විදිහට done කියලා දුන්නාට පස්සේ තප්පර කීපයකින් ඔයාගේ නම වෙනස් වෙලා තිනවා බලා ගන්න පුළුවන්. හයවෙනි එක තමයි ඔයාලට පුළුවන් ඔයාගේ profile picture එක එහෙම නැත්නම් ඔයාගේ avatar එක කාටද පේන්න ඕනේ කියලා තීරණය කරන්න. ඔයාලට එකට කරන් තියන්නේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ තියෙනවා privacy කියලා එකක්. ඒකේ තියෙනවා දෙවනියට මේ විදිහට avatar කියලා එකක්. ඔයා මේකේ දෙවනියට තියෙන my contact කියන එකට දැම්මොත් එහෙම ඔයා add කරගෙන තියෙන කට්ටියට විතරයි ඔයාගේ profile picture එක පෙන්වන්නේ. එහෙම නැත්නම් nobody කියන එක දැම්මොත් එහෙම ඔයාට profile picture එකක් ඒ කියන්නේ avatar එකක් නැතුව ඔයාගේ mo account එක පාවිච්චි කරන්න පුළුවන්. හත්වෙනි එක තමයි ඔයා මේ වෙනකන් හැමෝත් එක්ක message කරලා තිබ්බ chat history එක ඔයාට එකපාර delete කරලා දාන්න පුළුවන්. ඔයාලට කරන් තියන්නේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ විදිහට delete chat history කියලා තියෙනවා. මේකට ගිහිල්ලා delete කියන එක දුන්නාට පස්සේ ඔයා මේ වෙනකන් chat කරලා තියෙන ඔක්කොම ඒවා එකපාර delete වෙලා යනවා. අටවෙනි එක තමයි අපි කාත් එක්ක හරි message කරද්දී අපි type කරන්නේ මොනවද කියලා එයාට බලාගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ අපි message එක යවන්න කලින් අපි type කරන්නේ මොනවද කියලා එයාට බලාගෙන හිටියොත් ඒ ඔක්කොම එයාට පේනවා. මේක ගොඩක් වෙලාවට අපිට කරදරයක් වෙන්න පුළුවන්. මොකද අපි මැසේජ් එක යවන්නත් ඉස්සෙල්ලා එයා ඔක්කොම දැකලා ඉවරයි. අපිට මේක නැති කරලා දාන්න පුළුවන්. අපිට එතකොට එයා ටයිප් කරන්නේ මොනවද කියලා පෙන්වන්නෙත් නැහැ. අපි ටයිප් කරන්නේ මොනවද කියලා එයාට පෙන්වන්නෙත් නැහැ. ඔයාලට එකට කරන් තියන්නේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ විදිහට privacy කියලා එකක් තියෙනවා. ඒකට ගියාට පස්සේ මේ විදිහට real time chat කියලා එකක් තියෙනවා. මේක ඉස්සරහා තියෙන හරිය අයින් කරාට පස්සේ ඔයා ටයිප් කරන්නේ මොනවද කියලා වෙන කට්ටියට පෙන්වන්නෙත් නැහැ. ඒ වගේම තමයි එයාලා ටයිප් කරන්නේ මොනවද කියලාත් ඔයාලට බලන්න පුළුවන් කමක් නැහැ. නවවෙනි එක තමයි අපිට කවුරු හරි ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි එව්වට පස්සේ මේක ඔටෝ අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. මේක අපිට කරදරයක් වෙන්න පුළුවන්. මොකද අපිට ඕන නැති දේවලුත් මේ විදිහට නිකම්ම ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට ඒක නවත්තන්න පුළුවන්. ඔයාලට කරන් තියන්නේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ මේ විදිහට storage කියලා එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ මේ විදිහට store photos, store videos කියලා එකක් තියෙනවා. ඔයාලට මේ ඉස්සරහින් තියෙන හරි දෙක අයින් කරාට පස්සේ මේවා ඔටෝ ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඔයාලට ඕන නම් manual download කරගන්න පුළුවන්. 10 වෙනි එක තමයි ඔයාට ඔයාගේ imo account එක සදාහටම delete කරලා දාන්න පුළුවන්. ඔයාලට එකට කරන් තියන්නේ ආපහු settings වලට යන්න. settings වලට ගියාට පස්සේ තියෙනවා imo account settings කියලා එකක්. ඒකේ මැද්දෙන් තියෙනවා delete imo account කියලා එකක්. මේකට ගියාට පස්සේ ඔයාගේ imo account එකට දීලා තියෙන number එක මෙතනට දාන්න ඕනේ. number එක දුන්නාට පස්සේ ඔයාගේ imo account එක delete වෙලාම යනවා.
ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරේ emo application එකේ tips 10ක් ගැන. මේ වගේ videos ඉස්සරහටත් බලන්න කැමති නම් Andro LK YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ video එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එන්න. එහෙනම් අද වීඩියෝ එක බලවට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි ආයිත් දවසක මේ වගේම tech video එකකින් ඉක්මනටම හමු වෙමු.